Data analysis using IBM SPSS Statistical කියන තීමෙන් තීම් එක යටතේ මම බලාපොරොත්තු වෙනවා වීඩියෝ කිහිපයක් ඔයාලට ඉදිරිපත් කරන්න. ඒකෙදි මම බලාපොරොත්තු වෙනවා මේකේ ඉනිෂියල් ස්ටේජ් එකේ ඉඳලා මූලික අධ්‍යයනයේ ඉඳලා බේසික් ලෙවල් එකේ ඉඳලා SPSS වල සියලුම කොටස් ආවරණය වෙන විදියට වීඩියෝ පාඩම් මාලාවක් ඔයාලට ෂෙයා කරන්න. අපි ඉස්සෙල්ලම බලමු මොකද්ද මේ SPSS කියලා. හැමදේනම කතා කරන මේ SPSS ස්ටැටිස්ටික් කියන්නේ මොකක්ද? මේකද වර්තමානයේ සෝෂල් සයන්ස් ෆීල්ඩ් එකේ බහුල වශයෙන්ම භාවිතා වෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි මේ SPSS. ඒක දැන් වර්තමානයේ භාවිතා වෙනකොට ඒක රීනේම් වෙලා තියෙන්නේ IBM SPSS ස්ටැටිස්ටික් කියලා තමයි භාවිතයට එන්නේ. කලින් අපි 2009ට කලින් SPSS කියන වර්ඩ් එකකින් තමයි අපි භාවිතා කරේ. ඒකින් අර්ථවත් උනේ Statistical Package for the Social Sciences කියලා. දැන් ඒක වර්තමානයේ වෙනකොට ඒක බ්‍රෑන්ඩ් නේම් එක IBM SPSS Statistic විදියට වෙනස් වෙලා තියෙනවා. ඒ IBM ලා මේක ලබා ගැනීමත් එක්ක. ඒකේ දැන් SPSS කියන එකේ අලුත්ම මීනින් එක තියෙන්නේ Statistical Product and Service Solutions. ඒකේ එක ෆීචර් එකක් තමයි IBM SPSS Statistic. ඒකේ තව ෆීචර් එකක් තියෙනවා IBM SPSS AMOS කියලා. ඒ විදිහට ෆීචර්ස් ගොඩාක් තියෙනවා. දැන් මේක මාකට් එකට අවශ්‍ය ආකාරයකට මේක ඩෙවලොප් කරලා තියෙනවා. ඒක නිසා මේක දැන් පොපියුලර් සොෆ්ට්වෙයාර් එකක් වෙලා තියෙනවා වර්තමානයේ වෙනකොට. මේ SPSS ඔයාලට පහසුවෙන් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ගයිඩ්ලයින් සහ ලින්ක් එකක් ඇතුළත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. කෙනෙක් SPSS ඉන්ස්ටෝල් කරගත්තොත් මගේ කම්පියුටර් එකට ඔයාලට පහසුවෙන් මෙතන සර්ච් බාර් එකේ SPSS කියලා ගහනකොටම ඔයාලට පේනවා IBM SPSS Statistic කියලා. මගේ ගාව දැන් තියෙන්නේ version එක 26 version එක. ඒක ඕපන් කරගන්න පුළුවන්. පහසු. ඒක ඕපන් වුණාට පස්සේ ඔයාලට පේනවා මෙතන මේ වගේ වින්ඩෝ එක. බලමු මේ මොනවද කියන්නේ. මූලික පොඩි හැඳින්වීමක් කරන්නම්. ඊට පස්සේ බලමු data ටිකක් අරගෙන කොහොමද මේව හැදෙන්නේ. ඉස්සෙල්ලම මේකේ උඩම තියෙනවා මේ data view එකට ගියාට පස්සේ data view එකේ උඩම තියෙනවා මෙන්න menus කිහිපයක්. මේ menu commands කිහිපයක් තමයි තියෙන file edit view data transform කියලා the menu commands ටිකක් තියෙනවා. ඊට පස්සේ මෙතන toolbar icon ටිකකුත් තියෙනවා. ඒවා අපිට භාවිතා කරන්න පුළුවන් ඉතින් කෙටියෙන් යම් analysis වල last edit dialog box එක ගන්න නැත්නම් කෙටියෙන් chart එකක් ගන්න ඒ වගේ දේවල් වලට මේ toolbar icons කිහිපයක් මෙතන දීලා තියෙනවා. ඒ වගේම මෙතන මේ සෙල් එකක් ගත්තොත් මේ උඩ තීරුවක් ගත්තොත් මේ var කියලා රීනේම් කරලා තියෙන variables. ඊට පස්සේ එක සෙල් එකක් සිලෙක්ට් කරගම මෙතන ඩිස්ප්ලේ වෙනවා ඒකේ values name variables. මෙතන තියෙන subject or case number එක observation number එක මේ empty cell එක.
එතන ආඩ් චේන්ජ් කරන්න පුළුවන් data view variable view කියලා. ඒක මේ data editor එකේ තියෙන view දෙක. ඊළඟට තව ඔයාලට variable view එක දිහා බැලුවට පස්සේ ඒකෙත් උඩ menu commands ටික තියෙනවා, toolbar icons ටික අර විදිහටම තියෙනවා. ඒකේ තියෙනවා menu command මේ තින් පහළලා තියෙනවා මෙන්න name types with කියලා මෙහෙම මේ sub specification of each variables වල පිළිවෙත variables එකට අදාළ විස්තරයන් තමයි මේකේ තියෙන්නේ. ඒ variable එකේ name එක, ඒ variable එකේ type එක මොකද්ද? අපි gender කියලා variable එකක් ගන්නවා නම් gender කියන variable එක rename කරන්න name කරලා තියෙන්නේ මොකද්ද? ඒක අපි මේකට read කරගන්නේ numeric value එකක්ද string එකක්ද? type එක. decimals label එක values තියෙනන් එකට ඒ values දෙන මේ ඔක්කොම අපි පැහැදිලි කරනවා data sheet එකක් හදාගන්න ආකාරය discuss කරනකොට මේකෙත් variable number එක තමයි මෙතෙන්දි display වෙන්නේ. කලින් එකේ data view එකේදී observation number එක. මෙතෙන්දි පෙන්වන්නේ variable number එක. මේ empty cell එක ගත්තම. SPSS ගත්තට පස්සේ SPSS එකේ අපිට වැඩ කරන්න තියෙන windows කිහිපයක් තියෙනවා. window කිහිපයක්. එකක් තමයි data editor window එක. ඒක තමයි මම කලින් අර පෙන්නුවේ අපේ spreadsheet එකක් ඔයාලා නිකන් දන්න Excel sheet එක ස්වරූපය වගේ ස්වරූපයක් තියෙනවා මේ SPSS එකේ මේ sheet. එකක තියෙනවා data වලට අදාළ data view එකේ data enter කරන්න පුළුවන් window එක view එකක් තියෙනවා. අනිත් එකේ variables වලට අදාළ description එක. ඊට පස්සේ ඊළඟ window එක තමයි මේ output navigate. output view එක කියන්නේ. මේක සාමාන්‍යයෙන් අපිට එන්නේ යම් කිසියම් අපේ data read කරලා යම් analysis එකක් කරාට පස්සේ output එක ලැබෙන්නේ අපිට මෙන්න මේ window එක. මේ windows දෙක අපිට බහුලවම භාවිතයට ගන්න පුළුවන්. බහුලවම අපිට හම්බ වෙන windows දෙක. ඊට අමතරව pivot table editor, chart editor, text output editor, syntax editor කියලා මේ editor windows කිහිපයක් අපිට දක්නට ලැබෙනවා මේ SPSS. බලමු නිකන්. data ටිකක් read කරගෙන මම data read කරන ආකාරය පස්සේ පැහැදිලි කරන්නම්. දැනට මම read කරගන්නවා sample data set එකක්. ඒ data set එක read කරගත්ත ගමන් අපිට බලන්න පුළුවන් අර windows දෙක. මේ තියෙන data editor window එක. ඒකේ view දෙකක් තියෙනවා. data view එක සහ variable view. ඒ වගේම ඔයාලට මේ SPSS icon එකත් එක්ක දැන් පෙන්නනවා windows දෙකක්. output window එක ගන්න පුළුවන්. ඒක එහා පැත්තේ තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ output window එක ගන්න. අපි කිසියම් analysis එකක් කරාට පස්සේ ඒකේ output එක සාමාන්‍යයෙන් මේ window එකේ තමයි අපිට දෙන්නේ. බලමු. අනිත් windows අපි තව කතා කරා graph editor එකක් තියෙනවා කිව්වා. syntax window editor window එකක් තියෙනවා කිව්වා. pivot table editor එකක් තියෙනවා. බලමු ඒව ගන්න කොහොමද කියලා. අපි frequency table එකක් කරනවා. frequency table එක නිකන් මම variable එකක් අරගෙන ගන්න. එන්න මේ frequency table එක right click කරලා අපිට edit in viewer කියන කියන්න පුළුවන්. නැත්නම් in separate windows කියලා කියොත් අපිට එනවා මෙන්න pivot table editor. pivot table. ඒකේ අපිට යම් commands ටිකක් තියෙනවා.
ඒ කමාන්ඩ්ස් ගිහිල්ලා අපිට ටේබල් එක එඩිට් කරන්න පුළුවන්. අපිට මෙයා අවශ්‍ය නැති දේවල් තියෙනම් ඒවා ඩිලීට් කරලා දාන්න පුළුවන්. පහසුවෙන් එඩිට් කරන්න පුළුවන්. එතකොට එඩිටර් මේ pivot table editor එක window එක close කරාට පස්සේ අපිට මෙන්න graph එක table එක අපේ edit කරපු table එක අපිට හොයාගන්න පුළුවන් output window. ඒ වගේම අපි graph එකක් ගමු බලන්න. මම මේ අවස්ථාවේ ගන්නවා very basic simple bar chart එකක්. මේවා. මේ graph එක double click කරාට පස්සේ අපිට open වෙනවා chart editor. ඒ chart editor එකේ අපිට යම් command ටිකක් තියෙනවා. ඔයාලට chart එකේ මේ තියෙන font ඊට පස්සේ මේ colors font sizes ඒවා කොහොම edit කරගන්න පුළුවන්. මේ chart edit. ඊට පස්සේ මේ window ගියාට පස්සේ එකේ තියෙනවා මේ බලන්න syntax window එක. syntax window එක. ඒක open කරොත් අපිට අර syntax edit එක ගන්න පුළුවන්. ඒක ඔයාලට command එකක් write කරලා ලියලා ඒක run කරලා අපිට output එක ගන්න පුළුවන්. මේ syntax edit. එහෙනම් බලන්න SPSS එකේ තියෙනවා අපි නොදන්න මෙතෙක් ඔයාලා දැනගෙන තියෙන්න පුළුවන් කෙනෙක් දැනගෙන තියෙන්න පුළුවන් Windows ගිහින්. අපි නිකන් අපිට පේන්නේ කෙලින්ම data edit එක සහ output view එක විතරයි. pivot table edit එකක් තියෙනවා, chart edit එකක් තියෙනවා, syntax edit එකක් තියෙනවා. වගේම text එකක් ගත්තට පස්සේ text එක edit කරන්න පුළුවන්. separate window එකක් text output edit එකක් එනවා. එතෙන්දී ඒ ටෙස්ට් එකේ format font sizes ඒ දේවල් edit කරන්න අපිට පුළුවන් පහසු. ඔය අපි කතා කරේ SPSS එකේ තියෙන Windows ගැන. මම හිතනවා මූලික අදහසක් ලැබෙන්නේ නැති කියලා SPSS පිළිබඳව IBM විසින් ඉදිරිපත් මේ SPSS statistics පිළිබඳව අපි ඉදිරි වීඩියෝවේදී බලනවා අපි ඉන් ඔබට යන්නේ කොහොමද data sheet එකක් create ඒක අලුතින්ම data මේකට enter කරගන්නේ කොහොමද ඊට පස්සේ data enter කරලා තියෙන excel file එකක තියෙන data set එකක් read කරගන්නේ කොහොමද text file එකක් read කරගන්නේ කොහොමද ඒ දේවල් pure අපි discuss කරනවා ඒකම මේ data managing ඊට පස්සේ data analysis කියන සෑම පාර්ට් එකක්ම අපි pure කතා කරනවා ඒ නිසා රැඳී ඉන්න ඔයාලට channel එක subscribe කරගත්තට පස්සේ පුළුවන් අලුත් වීඩියෝස් ඉක්මනටම නරඹන්න